මොකෝ බං කරේ අවුලෙන් වගේ? අනේ මන්ද බං ඔය ටික දවසක හොඳින් ඉන්නෝ ටික දවසක නිකන් පිස්සා වගේ ඉන්න මොකක්ද වෙලා තියෙන්නේ උඹට කියහන්කෝ. නෑ බං කියන්නේ මං දැන් මේ මං දාලා ගියානේ බං මේ මං දැන් ඩිවෝස් එකක් ඉල්ලනවලු බං ඩිවෝස් එකක් ඉල්ලනවලු. අනේ ඔච්චර දෙයක් වෙන්න තරම් ඒකිට කරපු වැරද්ද මොකද්ද? මොකක් කරේ නම් උඹේ අඩුපාඩුවක් වෙන්නේ නැති. ඒ කියන්නේ එහෙම කිසිම අඩුපාඩුවක් කරේ නෑ. ඉතින් මට පුළුවන් විදිහට මං සැලකුවා බං. හවසට ඉතින් මේ කොහොම හරි ඉතින් දාලා ගියානේ බං. දැන් මේ කොහොම හරි උඹ කියන්නේ මම ඒකේ මයිල් ගහක්වත් ඇල්ලුවේවත් නැහැ මං ඔන්න. ඈ මයිල් ගහකින්වත් ඇල්ලුවේ නෑ? උඹ පිස්සෙක් නේ බං. නෑ නෑ ඉතින් නැහැ. බං කරේ උඹම නේ බං වැරද්ද කරලා තියෙන්නේ. ඒ බඩගිනි ඉන්න මිනිස්සෙකුට බත් එකක් ගිහින් දුන්නට පස්සේ ඒක කන්නේ නැතුව මේ ඌ ඒක පිලුම් එනකන් ඉඳලා වීසි කොල්ලා බඩගිනි බඩගිනි කියලා කෑ ගැහුවට වැඩක් නෑනේ. අනේ පලයන් බං.